උමාලිගෙයි දිනක්ෂිගෙයි උපන්දින එක ළඟ. දිනක්ෂිට 36යි. උමාලිට 39යි. සාරංග දෙන්නටම සුබ පතයි. ජනප්‍රිය රංගන ශිල්පිනී උමාලි තිලකරත්න සහ දිනක්ෂි ප්‍රියසත්ගේ උපන්දින එක ළඟ යෙදී තිබීම සහ සාරංග විසින් ඔවුන් දෙදෙනාටම සුබ පැතුම් එක් කිරීම මේ වන විට සමාජ මාධ්‍ය තුළ කැපී පෙනෙන සිදුවීමක් බවට පත්ව තිබෙනවා. උමාලි තිලකරත්න 1987 මාර්තු 16 වනදා උපත ලැබූ අතර මේ වන විට ඇය 39 වැනි විය පසුවනවා. සාරංගගේ වෙන්වීමෙන් පසුව ඇය තවමත් වෙනත් විවාහයක් සිදු කරගෙන නොතිබීමද විශේෂත්වයක් වනවා. දිනක්ෂි ප්‍රියසාද් 1990 මාර්තු 18 වැනි දින උපත ලැබූ අතර මේ වන විට ඇය 36 වැනි විය පසුවනවා. ඇයගේ උපන්දිනයද ඇයට ස්ලීම් කැන්ටර් සම්මාන රාත්‍රියේදී වසරේ ටෙලි නාට්‍ය නිළිය ලෙස සම්මාන දෙකක්ද ලැබීම විශේෂත්වයක් වනවා. නමුත් ඒ වන විට ඇය ලංකාවේ නොසිටි අතර සම්මාන ලබා ගැනීමට ගොස් සිටියේ ඇයගේ මවයි. උමාලි තිලකරත්නද ඇය විවාහ වීමට සිටින ඇයගේ නව පෙම්වතා මෙන්ම ඔවුන්ගේ නිවෙස්වල වැඩිහිටියන් සමග ඇයගේ උපන්දිනය සමරා තිබුණ අතර වයස 40 ලැබීමට පෙර ඔවුන් විවාහ ගිවිසගත යුතු බවටයි මේ වන විට යෝජනා වී ඇත්තේ.